සුබ දවසක් හැමෝටම. ඉතින් මං අද ගෙනාවේ සුපිරිම වැඩක්, සුපිරිම වෙබ්සයිට් එකක් ඔයගොල්ලන්ට ගෙනාවේ. ඉතින් මේක ප්‍රීමියම් වර්ෂන් ෆ්‍රී ගන්න පුළුවන්. ෆ්‍රී කියන්නේ ගොඩක් අඩුවට අපිට බයි කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මුලින්ම අපි බලමු ඒ වෙබ්සයිට් එක මොකද්ද කියලා. අපි වෙබ්සයිට් එකට ගිහිල්ලාම කතා කරමු ඒක ගැන විස්තර ටිකක්. මේකේ වෙබ්සයිට් එකේ නම තමයි www.oxaam.com. සමහර කෙනෙක් ඔයගොල්ලෝ දන්නවත් ඇති නොදන්නවත් ඇති. ඉතින් මේ වෙබ්සයිට් එකේ සෑහෙන දේවල් ගොඩක් අඩු ප්‍රයිස් එකට අපිට ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා කොහොමද ඉන්ටර්ෆේස් එක කියලා. මේක තමයි මේ වෙබ්සයිට් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ වෙබ්සයිට් එකේ ඇත්තටම කිව්වොත් එහෙම ගොඩක් දේවල් තියෙනවා, සර්විසස් අඩුවට ගන්න ඩිජිටල් සර්විසස් ඔයගොල්ලන්ට බයි කරන්න පුළුවන්. මුලින්ම මේ වෙබ්සයිට් එකේ අපි රෙජිස්ටර් වෙන්න ඕනි. ඔයගොල්ලන්ගේ ෆුල් නේම් එක එන්ටර් කරලා ඊට පස්සේ ඊමේල් ඇඩ්‍රස් එක, මොබයිල් නම්බර් එක පාස්වර්ඩ් එකක් දාලා ඇකවුන්ට් එකක් හදන්න ඕනි. ඉතින් ඒ පාස්වර්ඩ් එක දාලා මෙතනින් ක්‍රියේට් ඇන් ඇකවුන්ට් ගියාට පස්සේ ඔයගොල්ලන්ට මේ ඉන්ටර්ෆේස් එක තමයි පෙන්වන්නේ. ඉතින් මේ ඉන්ටර්ෆේස් එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොනවාද අවైలබල් තියෙන ප්‍රොඩක්ට්ස් කියලා, ඩිජිටල් ප්‍රොඩක්ට්ස් කියලා. මෙතන ඔයගොල්ලන්ට පේනවා බලන්න මුලින්ම තියෙනවා AI pack එකක්. ඒ AI pack එක 3 month and 12 month තමයි අපිට බයි කරන්න පුළුවන්. AI pack එකේ ගොඩක් වර්ෂන් ඒ සෙට් එකක්ම දෙනවා. ඒගොල්ලෝ මං හිතන්නේ සර්විසස් පහක් දෙනවා. Grok එක තියෙනවා. ඒ වගේම Canva Pro එකත් ගන්න පුළුවන් මෙතනින්. ඩොලර් 7.49කට, ඒ වගේම 12 month එක ගන්න පුළුවන් ඩොලර් 19කට. ඊට පස්සේ එන්ටර්ටේන්මන්ට් පැක් එකක් තියෙනවා. එතන ගොඩක් වැදගත් Netflix එක, ඒ වගේම ගොඩක් සර්විසස් තියෙනවා. Apple Music, ඒ වගේම Amazon Prime, මං හිතන්නේ ගොඩක් දේවල් තියෙනවා එතන. ඒකත් ගන්න පුළුවන් අර ප්‍රයිස් එකටම මාස තුන ඩොලර් 7.49කට, ඒ වගේම ඩොලර් 19කට 12 month එක ගන්න පුළුවන්. ඊට පස්සේ ලර්නින් පැක් එකක් වෙනම තියෙනවා. ඊට අමතරව ට්‍රේඩින් කරන කට්ටියට ට්‍රේඩින් ප්‍රීමියම් එකක් තියෙනවා. එතන අර ප්‍රයිස් එකටම ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. එතන තියෙනවා කොම්බෝ ඉයර්ලි කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ එතන සර්විසස් 22ක් තියෙනවා. ඒ 22ම 12 month එකට ඩොලර් 25කට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඩොලර් 25ක් කියන්නේ සාමාන්‍යයෙන් මං හිතන්නේ රුපියල් 8000කට වගේ ඒක බයි කරන්න පුළුවන්. ඉතින් මේගොල්ලන්ගේ ප්‍රයිවට් ප්ලෑන් කීපයක් තියෙනවා. ඔයගොල්ලන්ට එතන බලා ගන්න පුළුවන්. පොඩ්ඩක් ගාන වැඩි නමුත් ප්‍රයිවට් ප්ලෑන් ඔක්කොම තියෙන්නේ. ඒකෙන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ගොඩක් ග්‍රෝක් එක එහෙම සුපර් ග්‍රෝක් එක ප්‍රයිවට් ප්ලෑන් එක මං හිතන්නේ ඩොලර් 20කට ගන්න පුළුවන්. ඒ වගේම 12 month එක ඩොලර් 40කට ගන්න පුළුවන්. ඒ වගේම ට්‍රේඩින් එකක් තියෙනවා එතනම. ට්‍රේඩින් කරන කට්ටියට එතනින් ඒක බයි කරලා ගන්න පුළුවන්. මේගොල්ලන්ගේ ඔයගොල්ලන්ට කන්ටැක්ට් කරගන්න ඕන නම් පේමන්ට් මෙතඩ් තියෙනවා. මං හිතන්නේ මෙතන පෙන්නලා තියෙනවා ක්‍රිප්ටෝ කරන්සි, ඒ වගේම ස්ක්‍රිල්, එයාටර්ම් වගේ ඒවා පේ කරන්න පුළුවන්. ඒගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එහෙම දාලා තියෙනවා. මේගොල්ලන්ගේ ටෙලිග්‍රෑම් එකක් තියෙනවා. ටෙලිග්‍රෑම් එක හරහා චැට් කරලා ඔයගොල්ලන්ට බයි කරන්න යන්න පුළුවන්. ටෙලිග්‍රෑම් එක පේ කරන්න පුළුවන් ඔප්ෂන් එකක් තියෙනවා. ඒ වගේම දැන් කියන්න ඕනේ මේකේ VPN එහෙම ෆ්‍රී ගන්නත් පුළුවන්. ෆ්‍රී කියන්නේ ප්‍රොඩක්ට් එක ඒගොල්ලෝ අවైలබල් තියෙනවා. ඉතින් ඒකට සාමාන්‍යයෙන් නෝමලි ගෙවනට වඩා ගොඩක් අඩු ප්‍රයිස් එකට ඔයගොල්ලන්ට VPN එහෙම බයි කරන්නත් මේක හරහා හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ටෙලිග්‍රෑම් එකට ගිහිල්ලා මේගොල්ලොන් එක චැට් කරලා මේ සර්විස් එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඒගොල්ලන්ගේ චැට් එක සාමාන්‍ය ටෙලිග්‍රෑම් එකේ රිප්ලයි කරනවා. මමත් පර්සනල් රිප්ලයි අරගෙන තියෙනවා. සාමාන්‍ය පොඩි ඩිලේ එකක් තියෙනවා. නමුත් ඒගොල්ලෝ අනිවාර්යෙන් රිප්ලයි කරනවා. මෙතන බලන්න ඔයගොල්ලන්ගේ තව ඉන්ටර්ෆේස් එකේ තියෙනවා සර්විසස් කිහිපයක් තියෙනවා. මං හිතන්නේ ගන්න පුළුවන් ෆ්‍රී ඔප්ෂන් කිහිපයකුත් තියෙනවා. ඉතින් මේ වගේ වෙබ්සයිට් එකකින් ඕගොල්ලන්ට මං හිතන්නේ දැන් AI pack වලින් ගත්තොත් ග්‍රෝක් එක එහෙම ගොඩක් ගන්න අමාරුයි. දැන් ප්‍රයිස් එක වැඩි නිසා. නමුත් මේ වගේ තැනකින් ඕගොල්ලන්ට ගොඩක් අඩුවට ග්‍රෝක් එක බයි කරන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකත් මම හිතන විදිහට ගොඩාක් හොඳ වෙබ්සයිට් එකක්. ඒ වගේම සෑහෙන වැඩ කොටසක් කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මම ඔයගොල්ලන්ට අනිවාර්යයෙන් මගේ වීඩියෝස් වලින් ගේන්න ගොඩක් වැදගත් වෙන වෙබ්සයිට්. ඉතින් මේ වෙබ්සයිට් වලින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් හොඳට හිතලා බලලා හොඳ වැඩක් කරන්න try කරන්න අනිවාර්යයෙන්ම ගොඩ යන්න පුළුවන්. ඒ වගේම බලන්න මේ වගේ තියෙන දේවල් බලන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ හැකියාව එළියට දාන්න පුළුවන් මේකේ තියෙන දේවලුත් අරගෙන. ඉතින් ඇත්තම කිව්වොත් එහෙම මම මේ වෙබ්සයිට් හොයලා ඔයගොල්ලන්ට දෙන්නේ මම දෙයක් ඉගෙන ගන්න ඔයගොල්ලන්ටත් දෙයක් ඉගෙන ගන්න ඕන නිසා. ඉතින් අනිවාර්යයෙන්ම මේ දේවල් වෙන කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම අපි ඊළඟ පාර අලුත්ම වීඩියෝ එකෙන් හමු වෙන බලාපොරොත්තු වෙන්. එහෙනම් අදට අපි සමුගන්නවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.